දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේක සාගරයේ ඇතිවන තත්ත්වයක් නෙමෙයි එල් නිනෝ කියන තත්ත්වය. ඉතින් මේකට අපේ කිසිම සම්බන්ධයක් නෑනේ, මිනිස්සු විදිහට මේ ස්වභාවිකව ඇතිවන දෙයක් නේ. මේක අපිට වෙන බලපෑම හරිම අසාධාරණයි කියලා හිතෙන්න පුළුවන්. දැන් අපි සම්පත් සාගරයෙන් පටන් අරන්නේ ආවේ වෙරළට ආවනේ. දැන් සාගරයෙන් ආයෙත් පස්සට යන් අපි. දැන් සාගරයෙන් මම කිව්වා එල් නිනෝ තත්ත්වයක් ඇති වෙන්න නම් අර සුළං අර වෙළඳ සුළං අඩු වෙන්න ඕනේ කියලා. ඒ අඩු වෙන්න හේතුව තමයි ඒ හේතුවක් කියලා අපි හිතමු මේ තියෙන වායු තියෙන සුළං රටාව වෙනස් වීම. ඇයි මේ වෙනස් සුළං රටාව වෙනස් වුනේ? වෙනස් වුනේ අපි මේ වායුගෝලයේ තියෙන සංඝටක තියෙන ප්‍රමාණය වෙනස් කරා. වෙනස් කරාට පස්සේ මොකද ඒක සංඝටක අඩු වීම වැඩි වීම හරහා ඒ වායුගෝලය රත් වීමට සහ සිසිල් වීමට පටන් ගත්තා. එතන මේ සංඝටක මොනවද? අපි කියනවා අර හරිතගාර වායු කෙලින්ම කියන්නේ. මීතේන් වෙන්න පුළුවන්, නයිට්‍රජන් ඩයොක්සයිඩ් වෙන්න පුළුවන්, ජල වාෂ්ප වෙන්න පුළුවන්, කාබන් ඩයොක්සයිඩ්. එතන මේ වායු අණුවක් ගත්තට පස්සේ මේක මං අර කියන්නේ ඒක නම් ස්පොන්ජ් එකක් වගේ. මොකද මේකෙන් අර ස්පොන්ජ් එක වතුර උරා ගන්න වගේ මේ වායු අණුවෙන් පුළුවන් තාපය උරා ගන්න, ශක්තිය උරා ගන්න පුළුවන්. එතකොට කාබන් ඩයොක්සයිඩ් සහ ජල වාෂ්ප අපේ වායු ගෝලේ තිබ්බයි කියන්නේ මොකද්ද? අපේ වායු ගෝලේ ශක්තිය වැඩි. එතන මේ ශක්තිය අඩු දැන් අපි දන්නවා ඕන තැනක ශක්තියක් දැම්මම ගලක් අරන් උඩට තිබ්බට පස්සේ ගල නිතරම බලන්න ශක්තිය අඩු තැනට යන්න. එතන මේ ශක්තිය වැඩි වෙලා තියෙන මේ වැඩි වෙලා තියෙන වායු ගෝලේ ශක්තිය අඩු කරගන්න වායු ගෝලේ මොකද කරන්න ඕනේ? මොකද කරන්නේ? අධික සුළං හමනවා, කුණාටු ඇති කර ගන්නවා, වැස්ස වස්ස ගන්නවා. ඉතින් එතකොට ඕකනේ එල් නිනෝ කියලා කියන්නේ ඕකනේ කාලගුණ විපර්යාස කියන්නේ. එතන අපිට බලපානවා. එතන අපි කොහොමද ඕකට අපි සම්බන්ධ වුනේ? එතන ඔය වැඩිපුර ජල වාෂ්ප නිකුත් කරේ කවුද? වැඩිපුර කාබන් ඩයොක්සයිඩ් නිකුත් කරේ කවුද? අපිම තමයි. ඒක නිකුත් කරේ කොහෙන්ද? අපේ මුණුතැන්ගෙන් වෙන්න පුළුවන්, අපේ ප්‍රවාහනයෙන් වෙන්න පුළුවන්, අපේ කර්මාන්ත වලින් වෙන්න පුළුවන්. එතන අපිම තමයි මේ වැඩිපුර මේ අපි කාර්මිකරණය වෙන්න වෙන්න මේ එයා කන්ඩිෂනින්, මේ ලයිටින්, මේ ෂර්ට්ස් හදන්න මේ කාබන් ඩයොක්සයිඩ් නේ තියෙන ගස් කියලා කියන්නේ කාබන් සංචිතනේ. එතන ගස් කප කප පුච්චනවා කියන්නේ අපි මේ කාබන් ඩයොක්සයිඩ් අයිත් මේ වායු ගෝලයට එකතු කරනෝනේ. අපි ඉතින් කඩුලාන කපනවා. ඒත් කඩුලාන කියන්නේ මොකද්ද? කාබන් ඩයොක්සයිඩ් සින්ක් තියෙන්නේ. අපි කොරල් ටික අරගෙන ගොඩට ඇවිල්ලා පුච්චලා ගන්නවා. ඒතර කොරල් කියන්නේ කාබන් ඩයොක්සයිඩ් වල තියෙන. ඒතර අපි ඔය පුච්චගෙන මොකද්ද? කාබන් ඩයොක්සයිඩ් පිට කරනවා. පිට කරනවා. ඒතර කවුද කරේ එතකොට? ඒතර වැඩේ පටන් ගත්තේ අපිම තමයි. දැන් ඔක නවත්තන්න නම් කවුද කරන්න ඕනේ? එහෙනම් අපිම තමයි මේකට යොමු වෙන්න ඕන. එහෙනම් අපිට සිද්ධ වෙනවා අඩියක් නෙමෙයි කිලෝමීටර් ගාණක් පස්සට යන්න සිද්ධ වෙනවා. අපි හිතනවා කොහෙද අපි වැරද්ද කරගත්තේ සම්පත්. මේ අපේ සුඛෝපභෝගී ජීවිතයක් අරගන්න ගිහිල්ලා අපි අනාගත පරපුර අමතක කරලා අපි හැකිතාක් දුරට අපි පරිසර සහ අපේ ස්වභාව අහිතකර දේවල් කරනවා. ඒ ඔතෙන්දි වෙන්නේ මොකද්ද? ඒ නිසා අපිට බලපෑමක් එනවා. එහෙනම් අහිතකර තත්ත්වයෙන් පස්සට යන්නේ කොහොමද? අපි කී දෙනෙක් ගස් වවලා තියෙද? මම මෙතනින් ඇහුවද කී දෙනෙක් තමන්ගේ අතින් පැලයක් වවපු කී දෙනෙක් ඉන්නවද කියලා කියන්නේ. නෑ. අපේ නගර ටික බලන්නකෝ. මං ගිය සතියේ උඩ සතියේ හිටියා කොරියාවේ සහ චීනේ හිටියා. ඒකේ මේ ඒ කියන්නේ ප්‍රධාන නගරේ බස් යන්නේ හෙවණ යන්නේ. මොකද ගස් පේලි තියෙනවා. දැන් ඒගොල්ලෝ දන්න වෙච්ච දේවල් ඒ රටවල් වලට. අපේ කොළඹ හරි කළුතර හරි මීගම නගරයක් කියන්නේ සම්පූර්ණම අපි කියන්නේ නිකන් කාන්තාරයක්. කොන්ක්‍රීට් විතරයි. කොන්ක්‍රීට් විතරයි. අපේ කී දෙනෙක් ගෙදරක දැන් කොළඹ නම් තියෙන ඕක. කොළඹ පිට ගෙදරක ගස් වවන කට්ටිය අඩු කියලා බලන්න ගහක් දැක්කොත් බලන්න කපන්න. අපේ කෙනෙක්ගේ ගහක් දැක්කොත් අපේ ප්‍රධාන කාර්යය මේ කපනවා, මේකේ කොළ වැටෙනවා, මේ කොළ වැටීම හරහා මේ අපිට දෙන සිසිලස මේ දෙන අපිට අපේ නෙමෙයි අපේ අනාගත පරපුර ආරක්ෂා කරගන්න තියෙන මේ ගහ ලබා දෙන තියෙන දෙන හයිය අපි අමතක කරනවා නෝනේ. මේ අනාගත පරපුර කියන්නේ කවුද කියන්නේ කවුද සම්පත් මේ අවුරුදු මේ තව ශතක කිහිපයකින් එන පොඩි එකා නෙමෙයි මේ අපි අද අත් දෙක අරගෙන උදේට ඉස්කෝලේ යන ළමයනේ. තව අවුරුදු 10කින් මේ කාලගුණ විපර්යාස වෙලා දේශගුණ විපර්යාස වෙලා මේ තත්ත්වයට මුහුණ දෙන්න යානේ. 2040 50 වෙද්දි මේ ටික එනකොට අපි මේ අපේ දුව පුතාලනේ මේකට මුහුණ දෙන්නේ. එතන අපි එයාලා ගැන හිතන්නේ නැතුව අපි කරන්න පුළුවන් ඔක්කොම අනර්ථයන් කරනවා. හරිද? කළා මේ අපිත් විඳින අතර ඊට වඩා වැඩිපුර හානියක් වෙන්න පුළුවන් තත්ත්වයකට මේ ලෝකෙ පෙරලන්නේ කවුද? අපිමයි. ඒ නිසා මම හිතන්නේ අපි ලෝකෙ ගැන හිතන්න පුළුවන් හිතන්න කලින් අපි රට ගැන හිතන්න කලින් අපි පවුල ගැන හිතමු. අපි හැදෙමු.